කිරිවන්දල උතුර ග්‍රාම නිලධාරී වසමේ පෙඩ්රිත් වත්ත උඩ කොටසේ පිහිල්ලා තිබෙන මේ ගම්මානේ දමිල පවුල් 70ක් පමණ ජීවත් වෙනවා. දුප්පත්කමට ජාති ભેද නැහැ කියනා වාගේ මොවුන් සමග දුක සැප බෙදාගෙන එකට ජීවත් වෙන ජීවන සටනට මුහුණ දෙන සිංහල පවුල් ගණන 20ක් මේ ගමේ ජීවත් වෙන සිංහල සහ දමිල තරුණ පිරිස එකතු වෙලා මෑතකදී අපූරු වැඩක් කළා. ජාතික තරුණ සේවා සභාවේ ගමට කෝටියක් තුරුණු ශ්‍රම ශක්ති ප්‍රජා සංවර්ධන ව්‍යාපෘති 3000 යටතේ ලබා දෙන රුපියල් ලක්ෂ 1000 අමතරව තවත් ප්‍රතිපාදන සම්පාදනය කරගෙන රුපියල් ලක්ෂ 13000 වියදමින් ක්‍රීඩා පිටියක් හදනවා. සෙල්ලම් කරන්න තියා නිදාගන්නවත් ඉඩක් නැති ලයින් කාමරවල අහිංසක ජීවිතයක් ගත කරන මේ දමිල දරුවන්ට සෙල්ලම් කරන්න කොහොම වෙතත් ජීවිතේ පළවෙනි වතාවට අත දිගහරින්නට මෙයින් ඉඩ සැලසෙනවා. මෙතන් පටන් මේ කතාව අපි ඔවුන්ගෙන්ම අසා දැනගමු. එතන කුණු දහලා මිනිසුන්ට ඩෙංගු ඇදිලා කසල ගොඩක් තිබ්බේ. මේ වගේ ලස්සන උද්‍යානයක් කරගන්න අපි ගොඩක් මාන්සි වුණා අපේ කට්ටියත් එක්කම. කොළඹ දිස්ත්‍රික්කයේ ව්‍යාපෘති බාරගත් එකම දමිල ව්‍යාපෘතිය තමයි උදයම් යෞවන සමාජයේ ක්‍රියාත්මක කළේ. අද වෙද්දි කොළඹ දිස්ත්‍රික්කයේ ව්‍යාපෘති 96ක් අතරින් ප්‍රථම ස්ථානයට එන්නට උදයම් යෞවන සමාජයට හැකි වුණා. දමිල සහෝදරයත් එක්ක වැඩ කරනකොට අපි එක බත්පත කෑවා. අපි එකට වැඩ කළා. කොළඹ කිව්වට හරි දුෂ්කරයි. අපේ මිනිස්සු ගොඩක් අය දැන් වත්තෙන් කිරි කපලා එහෙම තමයි මාන්සිලා තමයි වැඩ කරන්නේ. මේ දරුවන් ලයිකමුතු වෙලා බොහොම සමගියෙන් ඔවුන්ගේ සහෝදරත්වය බෙදා හදා ගනිමින් කරපු නිර්මාණයක් විදිහට තමයි මම මේක දකින්නේ. සිංහල දමිල දරුවන්ගේ එකමුතුවෙන් ඔවුන් සහෝදරත්වයෙන් බැඳිලා මේ වෙනකොට කටයුතු කිරීම විශේෂයෙන්ම වැඩිහිටි අපට ආදර්ශයක් සපයලා තියෙනවා. උදේම යෞවන සමාජය සංහිඳියාව කියන දේ ප්‍රායෝගික කරමින් දෙමළ සහ සිංහල තරුණ තරුණියන් මේ සඳහා එකතු කරගෙන ඉතාමත්ම අපූර්වට මේ කටයුත්ත කළා කියන දේ මම හොඳටම දන්නවා. මේක රටටම ලබා දුන්න ලොකු ආදර්ශයක්. මේක විවෘත කරන උත්සවයේ දවසේ මේ ප්‍රදේශවාසීන් හැමෝම ඉස්සර කතාව කරනකොට රාම සිංහල අපි ගැන කතා කරන්නේ ඇස්දගේ කඳුළු තියාගෙන අපි රාම ගැන කතා කරන්නේ අපේ ඇස්දගේ කඳුළු තියාගෙන අන්න ඒකම මං හිතන්නේ සංහිඳියාව කියන දේ හැංගීම අපේ හිතවල ඇති වෙලා ඉවරයි. අදින් පස්සේ කවදාවත් අපිට අපේ මේ දමිල සහෝදරයෝ දිහා මේ දමිල මේ හින්දු එහෙම බලන්න බෑ. මේ අපේම අය, අපේම නංගිලා, අපේම මල්ලිලා. මේ අය වැඩ කරනකොට විඩා නිවා ගන්නකොට මොන හරි තේ එකක් වුණකොට කෑම කනකොට අනිත් තරුණයන්ට මං දැකලා තියෙනවා කවනවා. ඒ වගේම ආදරෙන් කතා කරනවා. ඒ වගේ අවස්ථාවන් මට ඇත්තටම ගොඩක් වෙලාට හදවතට දැනුණා. මම හිතනවා මේ තරුණයන්ට මේ වෙනකොටත් ඒ ජයග්‍රහණ ලැබිලා අවසానයි. සිංහල භාෂාවෙන් අයන්න කියන අකුර දමිල භාෂාවෙන් අපිට ආන කියලා කියන්න පුළුවන් වුණා නම් දමිල භාෂාව කතා කරන ඔබට ආන කියන වචනයෙන්ම අයන්න කියලා කියන්න පුළුවන් වුණා නම් රටක් විදියට අපි හුඟක් දුර ගිහිල්ලා. සිංහල නොදත් දමිල තරුණ තරුණියන්ටත් දමිල නොදත් සිංහල තරුණ තරුණියන්ටත් භාෂා දැනුම හුවමාරු කරගන්න මේ ක්‍රීඩා පිටියේ කෙළවර පුංචි පැලක් ඉදිකර තිබෙනවා. පොල්ලතු සෙවිලි කළ මේ කුටිය දිගින් පළලින් අඩුවුවත් ඔවුන් එකිනෙකාගේ හදවත් තුළ එකිනෙකා වෙනුවෙන් නැති ඉඩ හුඟක් වැඩි බව පෙන්වන පුංචිම පුංචි සංකේතයක් පමණයි. අපිට හිතුණා ගමට දෙයක් කරපු අපේ මේ කෝටියක් වටින තරුණයන්ට තවත් වටින දෙයක් සිංහල අපෙන් දෙන්න ඕනේ සහ එයාලා හිතුවා අපේ මේ සහෝදරත්වය තවත් වැඩි වෙන්න නම් අපි මේ භාෂාදිත්‍යයත් හුවමාරු කරගන්න ඕනේ කියලා. අන්නේ හේතු කරගෙන තමයි සිංහල භාෂාව අපි අපේ දමිල සහෝදරන්ට උගන්වන්නත් දමිල භාෂාව එයාලට හැකි අයුරින් සිංහල අපිට උගන්වන්නත් අපි තීරණය කළේ. පටු දේශපාලන වාසිතකා ජාතිවාදය ආගම් වාදයේ අවුලන සහ අතීතයේදී අවුලපු ඇතැම් දේශපාලඥයින්ට හෙට දිනේදී මේ සිංහල දමිල තරුණ පිරිස අපූරු පාඩමක් කියා දේවි. ඒ අපි අවියායුධ ගතියුත්තේ උතුරායන දුප්පත්කමට එරෙහිව මිස එකිනෙකා මරා ගන්නට නොවන බව ඔවුන් පෙන්නා දේවි. එදාට ජාතිවාදය උස්සමින් ඡන්දගොඩ වැඩි කරගන්නට දඟලපු සහ දඟලන දේශපාලඥයින්ගේ දේශපාලන ගමන එතනින්ම ආවර වේවි. සිංහල ලේද දෙමළ ලේද කියලා අපි කොහොමද දන්නේ? මොකද ලේවලට පාටක් නැහැ. මෙන්න මේ දේ අවබෝධ කරගත්ත දවසට රටක් විදියට අපි ඉස්සරහට එන එක නතර කරන්න කාටවත් බැහැ. සෙනෙසිතින් සෙනසිල්ලෙන් එක සිතිවිල්ලෙන් වෙමින් එකම මවකගේ දරුවන් නුවන් පියන තුරා ඉඳිමු අපි හසරැල්ලෙන්. www.itnnews.lk/sinhala